යාළුවනේ, එන්න අද මාත් එක්ක යමු සුන්දර හන්තාන කඳුවැටියේ පිහිටලා තියෙන ලස්සන තැනක් බලන්න. බලන්නකෝ ඒ පරිසරය කොච්චර ලස්සනයිද කියලා. මම අද ආවේ සුන්දර හන්තාන කඳුවැටියේ පිහිටලා තියෙන සඳගිරි මහා සෑය පන්සල බලන්න. ස්තූපයේ සැලසුම පුරාණ බෞද්ධ විද්‍යාත්මක මූලධර්ම පිළිබඳ නවීන අර්ථකථනයක් සපයනවා. සඳගිරි මහා සෑය බෝධීන් වහන්සේ හෝ ලෝක වෘක්ෂයකට සමාන වන පරිදි නිර්මාණය කර ඇති තනි මැද තීරුවකින් සමන්විත වූ අභ්‍යන්තර ශාලාවකින් සමන්විත වෙනවා. අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක පිළිබඳ ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු..